ආයුබෝවන් සබේ මාතුනි පොරුවේ සාරි පෑරමුණි. ඔන්න එහෙනම් පොළසාක්කි බෙරේ ගහලා ගනින් මල්ලි. ඉදුකින් ඉනු මැන මගව මගේ පණත් නරගෙන ඔයා සතුටින් ඉනු මැන මගේ ජීවිතේ බව ඉරසුරා ඕනේ මගුලක් උනාවේ මම යනවා යන්නට ලුණාවේ මන්නේ මගේ බුදු උනාවේ නන් ධම්මා මග බෑ උනාවේ. ඔබ මගේ හදවතේ පැරදුවා හදවත විවුර බව නංගනා හැබැයි කරන් මෙත් ප්‍රාර්ථනා වසත් කල්යාය යලි ඉපදුවා. ඔබේ අතගෙන පෙර සැදෑවට වියන් පෙර හිඳ ආදරෙන් ගැයූ කුළුඳුල් ප්‍රේම ගීතය විරහ ගීයක් නොවේවා. යනවා නම් අනේ රත්තරන් යන තැනකට මාවත් අරන් හිඟා නොකා අපි පිඟානක් ගෙන ලුණුයි බතුයි හරි කමු ඉතින්. දේෝ ඒ ඔව් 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 ඔව්. අපි දැන් මෙයාලගේ ප්‍රේම පුරාණයක් සිහි කරලා ලස්සන අෂ්ටක කවිතයක් බලමු. මොන්ටිසෝරියේ යාට හිටියේ දෙන්න අපි එක ළඟ තමයි දෙකේ පන්තියේ කක්කි කරගෙන ගියේ එක තමයි 10 පන්තියේ ලියුම දීලා ටොපිය කෑවෙත් එක තමයි එහෙව් දෙන්න වඳිනවා අද රැට ජිඟි ජිඟි ජිඟි. අම්මපා සුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත් පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වැරදිලාවත් වයසකක් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු ඕනේ මගුලක දිවුරනවා මම පෙව්වා තාමත් හොඳ බඩු. බ්‍රෑන්ඩ් නිව් මොන කියලා උඹලා අපිට ගෙනත් දීලා තියෙන්නේ. අපි බඩුවක් නේද? මේ වගේ එහෙම කතා කරන්න එපා මහත්තයා හරිය. මේ උන් පොඩි කාලේ ඉඳන් නම්බුව කියලා හදාපු දරුවා. නම්බුව? අනේ මේ නම්බුව. මේක නෑ නම්බුව කියන්නේ. හරිය පණ යන්න ඔය යන්න. මම නම්බු දීලා කතා කරපන් වායේ හරිය. උඹට කාලා නැතුව ඇති. ඒක කාලා නැතුව නෙමෙයි. උඹේ තියෙන මනසරකම මේ පේන්නේ නැද්ද? නැද්ද කි. මේ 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 ඔය හිතනවා වගේ දෙයක් මෙතන නෑ හරිය. සංදීප කියන්නේ වැලි කැලිය කාලේ ඉඳන් මගේ කොල්ලගේ හොඳම යාළුවා. මගේ එකා ඕන කරගන්න නෙමෙයි. මේ ධෝනියන් දැන් කිල්ලකට වුණා මගේ එකා. මගේ දුවට තව එක වචනයක් කිව්වොත් මේ සනුවරයෙන් පාවල දැනගනි. අප පුළුවන් දෙයක් කරවන් වාහේ. මං තොන් දකුණේ මිනිහා හරිය. දැනගනි. චක්කල චුක්කා මගේ මල්ලන. රෝමේෂ් මගේ අඩෝ යක්කල චුක්කා උඹ රෝමේෂ් අනා මොන සිප්පි කෑලි දයිසේ.